ඉට ම හිතන්නේ අයිටෙන්ගේ මේ පටන්ගත්ත සංවාද එකන මේ ඇතරම දෙකුල්ලුන්ටම එන්න කිව්වා නත් එක කට්ටියක් හරියාව මේ සම්ප්‍රදායක් හැටියට හොඳයි. ඉති මේක සාම්ප්‍රදායිකව ලංකාවේ වෙච්ච දෙයන්න වෙන ඇමරිකාවෙන ඔයෝගේම වෙනවා ජනාධිපති අපේක්ෂකයෝ දෙන්න එක එක්තරා වෙලාවකදී ප්‍රසිද්ධියේ ප්‍රධාන චැනලයකට ඇවිල්ලා කතාබහ කරනවා. ඉති මේක පූර්වාදර්ශයක් හැටියට මේක ඉතාම හොඳයි. හැබැයි මේක සමහර තැන්වල මේ නිෂේධනාත්මක දේවල් කියවුණා සමහරුවතින් ඒ කියන්නේ අයිටෙන් එක ස්වාධීන ද රේ මේ ඔගේ ඔන්නෝගේ කතා ඇහුවා. නමුත් අයිටෙන් එක වෙලාවකදී දයන් ජයතිලක කිව්වා ඒ ඡන්දෙදි 89 කොහෙද ඒ වගේ ඡන්දෙකදී කිව්වා අඩුවෙන්ම ප්‍රතිගාමී මේ ප්‍රේමදාස මහත්තයා කියලා අඩුවෙන්ම ප්‍රතිගාමී. ඒ වගේම මේ වෙලාවේ අඩුවෙන්ම ප්‍රතිගාමී චැනලය තමයි මේ අයිටෙන් එක. එහෙම නැත්තම් මට අභියෝග කරන්නකෝ. ඒ ප්‍රතිගාමී තම හැමෝම ප්‍රතිගාමී. හැබැයි අඩුවෙන්ම ප්‍රතිගාමී මේ වෙලාවේ අයිටෙන් එක. දැන් සමහරු ජෝක් කරනවා. මම දැක්ක සභාපති මෙතුමාව ජෝක් කරනවා. සුදර්ශන ජෝක්. හැබැයි ඒත් ජෝක් කරලා. ඒ ජෝක් කරන හැත් ජෝක් කරලා ඇත්තටම. මොකද රටේ ආර්ථික ප්‍රශ්නය ප්‍රාථමික තැනකට ඇවිල්ලා තියෙන වෙලාවක අපි කියන්නේ බයිල ගහනවා කියලා. බයිල ගහනවා. දැන් යම් යම් මෑ ඉන්නවා සුදර්ශන හරි කාව හරි විවේචනය කරනවා. මම කියන්නේ සුදර්ශනවත් ගෙන්නගෙන විවේචනය කරන්නකෝ YouTube කාර්යයන්ට මම කියන්නේ. ඕන තරම් බෝල් ගහන්න පුළුවන්. මොකද ඒ මහත්තුරු සුදුයි කියලන්නේ ගොඩක් අය හිතන්නේ. දවස් 3-4ක් නින්ද යන්නේ නැහැ ඒගොල්ලෝ ගැන කතා කරොත්මා. දැන් මම දැක්ක පාලිතුත් කතා වෙනවා මීට වඩා ස්වාධීන තැනකට චැනල් තියෙනවා රේ මේ කියලා. මොනවද එහෙම? අපිත් අහන්නේ අන්නේ කවුද කියලා. කවුද කියලා? ඔව් ඔව්. ඒ එහෙම අය අපිට කියන්න. ඉතින් ඒ නිසා මම කිව්වේ එක අඩුවෙන්ම ප්‍රතිගාමී ITN එක ඉතුරු ඔක්කොම චැනල් වලට මම අභියෝග කරනවා. පුළුවන් නම් පෙන්වන්න මීට වඩා ප්‍රගතිශීලී කියලා.